ආදරණීය පුංචි දුවේ පුතේ කොහොමද? ඔක්කොම හොඳින් නේද? හරි. ඔන්න අදත් වෙනද වගේම ඔයගොල්ලෝ ආසම ක්‍රාෆ්ට් පාඩම අරගෙන ලස්සන නිර්මාණයක් කියලා දෙන්න DP Kids එක්ක මමත් එකතු වෙලා ඉන්නවා. ඉතින් පුංචි දුවේ පුතේ අද මොකද්ද හදන්නේ? මම හදන්න යන්නේ පුංචි දුවේ පුතේ පියාඹන කුරුල්ලෙක්. ඕගොල්ලන්ට ලස්සනට පියාඹන්න පුළුවන්. ඕගොල්ලන්ට ක්‍රියාකාරකම් කරන්න පුළුවන් ලස්සන කුරුල්ලෙක්. හතරස් කොටුවක් අරන් තිනවා. ඔයගොල්ලෝ දන්නවා දැන් මේ කොටුව කපා ගන්න විදිය. ඔන්න ඒ කොටුව මෙන්න මේ විදිහට නවාගෙන මේක පොඩ්ඩක් පැත්තකින් තියලා ඔන්න මේ තින්නේ පුංචි දුවේ පුතේ කුරුල්ලගේ බඳ කොටස කියලා අපි ගමු. ඔන්න මම ඊළඟට කුරුල්ලගේ ඔළුව කොටස ගන්න යන්නේ. එතකොට දැන් රවුමක් එහෙම නැත්නම් වෘතයක් ඕනේ. එතකොට මේකට ආධාරකයක් ඕනේ. කොහොමද අපි ආධාරකයක් නැතුව වෘතයක් ඇඳගන්නේ? පුංචි දුවේ පුතේ ඔයගොල්ලෝගේ මේ අත භාවිතා කරලා පුළුවන් ආධාරකයක් නැතුව වෘතයක් ඇඳගන්න මෙන්න මේ විදිහට. ඔන්න මම අපේ මැද ඇඟිල්ල ඔයගොල්ලෝගේ කොලේ මැද තියලා මෙන්න මේ පෑන එහෙම නැත්නම් පැකින්ගම් එක ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයක දුරක තියලා ඔන්න මෙන්න මේ විදිහට තියාගෙන පුංචි දුවේ පුතේ අපි මේ කොලේ කරකවමු. ඔන්න පුංචි දුවේ පුතේ හරියටම අපට පොඩ්ඩක්වත් එහා මෙහා වෙන්නේ නැති ලස්සන වෘතයක් ඔන්න ඔය විදිහට ඇඳ ගන්න පුළුවන්. ඔන්න අපි දැන් මේ ඇඳගත්තේ ඕගොල්ලෝ හදන්න බලාපොරොත්තු වෙන නැත්නම් නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙන කුරුල්ලගේ මූණ. ඔන්න පුංචි දුවේ පුතේ අපි ආව මෙන්න මේ විදිහට එකතු කරගෙන ඔන්න අපි එයාට දැන් ඇහැක් දානවා. අපි මෙන්න මේ කොළ කෑල්ලකින්ම ඔන්න අපි ආගේ හොට කොටසත් නිර්මාණය කරගන්නවා. මේ අද කියලා දෙන පුංචි දුවේ පුතේ මේ ක්‍රාෆ්ට් එක එහෙම නැත්නම් මේ නිර්මාණය පුංචිම පුංචි පෙර පාසල් ඊටත් වඩා අඩු වයස එහෙම නැත්නම් එක වසරේ අන්නේ පුංචි දූල පුතාට ලස්සන නිර්මාණයක් ඔන්න කුරුල්ලගේ අපි දැන් ඔන්න බඳ කොටසයි ඔළුව කොටසයි හදාගෙන ඉවරයි. ඔන්න ඊට පස්සේ පුංචි දුවේ මම මෙන්න මේ වගේ පටියක් අරන් තියෙන මේක දෙකට නවාගෙන මෙන්න මේ විදිහට අපි තියලා මෙන්න මේක අලව ගන්නවා. එහෙනම් අපි ඊට කලින් ගම් ගාමු. ඔන්න පුංචි දුවේ පුතේ දැන් මෙන්න මේ විදිහට හදාගෙන දැන් අපි යන්නේ මේ කුරුල්ලව ඕගොල්ලන්ට කිව්වමම අපි මෙයාට පියාඹන්න ක්‍රියාකාරකමක් කරන්න ඕගොල්ලන්ට දෙනවා කියලා. මෙන්න මේ වගේ පටි දෙකක් කපා ගන්න ඕනේ. මේ විදිහේ පටි දෙකක් කපාගෙන ඔන්න පුංචි දුවේ පුතේ ඕගොල්ලෝ ලකුණු කරගෙන මෙන්න මෙතන පටියකුත් මෙතන පටියකුත්
අපි අලව ගන්න. ඔන්න දැන් මේ කුරුල්ල ඉන්න පුංචි දෙපොතේ ඔන්න ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදියට මේ පටිය මෙහෙම කරනකොට මෙන්න මේ කුරුල්ලා පියාඹන විදියට ලස්සනට හදාගන්න. ඔන්න ඉතින් මෙන්න මේ හරි අපූර්ව ක්‍රියාකාරකමක් එක්ක ලස්සන නිර්මාණයක් කරන විදිය තමයි මම අද කියලා දුන්නේ. ඉතින් මේ වගේ හරි අපූර්ව නිර්මාණ අරගෙන හැමදාම DP Kids එක්ක එකතු වෙන නිසා ඕගොල්ලෝ DP Kids YouTube channel එකත් එක්ක දිගින් දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.